උදෑසනක්. ඉතින් මං ඕගොල්ලන්ට විශේෂ කාරණාවක් කියන්න තමයි අද ඇරයුම කරලා. ඉතින් අපිත් එක්ක එකතු වෙනවා චෙෆ් ඉනෝෂ්. ඉතින් චෙෆ් කියන්නේ NVQ level ඇසසර් කෙනෙක්. එතකොට අපිට NVQ level වල තියෙන වැදගත්කම තමයි අද මං ඔයගොල්ලන්ට පැහැදිලි කරන්න යන්නේ. චෙෆ් මට කියන්නකෝ NVQ level කියන්නේ මොකද්ද? ඒකේ වැදගත්කම මොකද්ද කියලා? ඔව්, මං මුලින්ම පුෂ්පා කියන්නද නදීකා කියන්නද? පුෂ්පා කියන්න හැමෝම දන්න නිසා. මෙහෙමයි නදීකා, NVQ එක කියන්නේ ඇත්තටම ස්කිල් සර්ටිෆිකේට් එකක්. මේ NVQ එක ගැන ගොඩක් අය අවබෝධයක් නෑ. අපි O level A level කරනවා වගේ නෙමෙයි. NVQ කියන්නේ අපේ තියෙන හැකියාව, නිපුණත්වය මයින්ද අපේ තියෙන එක්තරා සහතිකයක්. ඉතින් මේක තවදුරටත් වර්ධනය කරලා වේගවත් කරලා මේක තාක්ෂණයත් එක්කම ඇවිල්ලා තියෙනවා. ඉතින් මේ ඕගොල්ලන්ට අවශ්‍ය සර්ටිෆිකේට් එක ඕගොල්ලන්ගේ ළඟම තියෙන TVEC ආයතනයට ගිහිල්ලා ඕගොල්ලන්ට ලියාපදිංචි වෙන්න පුළුවන්. ඒ ලියාපදිංචි වුණායින් පස්සේ ඕගොල්ලන්ට ප්‍රායෝගික මෙන්ම න්‍යායාත්මක පරීක්ෂණයකින් පස්සේ ඕගොල්ලන්ට මේ සහතිකය ලබා ගන්න පුළුවන්. ඒත් එක්කම පුෂ්පා දැන් ගොඩාක්ම තාක්ෂණය දියුණු වෙලා තියෙනවා. අපි ඉතින් ඉස්සර වගේ සහතික උස්සගෙන සූට්කේස් වල දාගෙන යන්න අවශ්‍ය නෑ. තමන්ගේ තියෙන ස්කිල් එක සහතික ටික අපිට පුළුවන් ජොබ් පාස්පෝට් කියලා එකක් තියෙනවා. TVEC website එකට ලොග් වෙලා ඔයගොල්ලන්ට පුළුවන් ඒක සියලුම ඩොකියුමන්ට් සබ්මිට් කරාට පස්සේ එක QR code කේතයක් මගින් ඔයගොල්ලන්ගේ සියලුම දත්ත ලබා ගන්න පුළුවන්. ඉතින් මං හිතනවා පුෂ්පට දැන් ගවර්න්මන්ට් එකේ කපිල මහත්තයාගෙන් කරදර විඳින්න අවශ්‍ය නෑ. ඕනම රැකියාවකට යන්න පුළුවන්. ඉතින් ඒ ටික තමයි. ඔයගොල්ලන්ට මොනවා හරි මේ දෙයක් දැනගන්න ඕන නම් අපි මේ වීඩියෝ එකත් එක්ක චෙෆ්ගේ ෆෝන් නම්බර් එක දානවා. එතකොට ඒකට කතා කරලා වැඩි විස්තර දැනගැනීමේ හැකියාව තියෙනවා. ඔයගොල්ලෝ හැමෝම ඉගෙන ගන්න ඉදිරියට යන කෙනෙක් නම් ලංකාවේ විතරක් නෙවෙයි පිටරටවල යන කෙනෙක් නම් NVQ certificate එක අනිවාර්යයෙන්ම වැදගත්. හොටෙල් ෆීල්ඩ් එක පවා, ඒ කියන්නේ වෙන ෆීල්ඩ් එකක පවා හැම දෙයකටම NVQ level සහතිකය වැදගත් වෙනවා. ඔයගොල්ලන් කැමති නම් චෙෆ් එක්ක කතා කරලා මේ අපි අර ෆෝන් නම්බර් එකක් දානවා. ඒ ෆෝන් නම්බර් එකට කතා කරලා වැඩි විස්තර දැනගන්න.